අද වෙච්ච දෙයින් දැනගන්න ඕනේ මචං මේ ප්‍රශ්න නිකන් මෙහෙම පිටියල්ලේ තියලා විසඳ ගන්න පුළුවන් දෙයක් නෙමෙයි කියලා. ඉතින් ඊට පස්සේ තින් උඹලා දෙන්න කතා කරලා ආපහු හොඳ තීරණයකට එන්න ඕනේ. ආපහු එකට ජීවත් වෙන්නද? ඔව් ඉතින් ඒ තීරණේ තමයි ගන්න ඕනේ. අම්මා යන පාටක් නැහැ කියලා කියන්නේ මචං. අදම උඹ ඒ තීරණේ ගන්න ඕනේ. මං අම්මව යවන්න. මම දන්න රීට ආන්ටි නම් මචං අද යන්නේ නැහැ. ඒක මට ඉර හඳ වගේ විශ්වාසයි. එතකොට මොකද කරන්න කියලා තමයි තීරණය කරන්න ඕනේ. මේ තියෙන තත්ත්වය උඩ සරණේ යාව නොදැනුවත්ව මේ ගෙදර යූස් වෙනවට මං කැමති නැහැ රෙක්සි. Clear Ice Cool Menthol. ඉස් හොරි වලින් තොර ලස්සන කෙස් කලමක් ලබා දෙයි. Clear සමගින් දැන් zero dandruff. මං ඒක කරපු නිසා තමයි මේ ප්‍රශ්න මේ තරම් දුර දිග ගියේ. එහෙමනම් ඉතින් මචං උඹට අම්මට ඇත්තම කියන්න වෙනවා. මේ වෙනකොට අම්මට මොන දේ කවුරු කියලා තිබුණත් අම්මා ඉස්සරහා සරණි තියලා උඹ මේ කතාව කියනවා කියන්නේ රහා සරණි හිතවල පස් ගැහුවා වගේ වෙනවා. එහෙම එක්කත් තියෙනවා හැබැයි ඈ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මචං ඇත්ත කියන්න බැරි ස්ටේජ් එකේ නෙමෙයි. බොරු නොකිය ඉන්න බැරි ස්ටේජ් එකේ. ඔබගේ ප්‍රියතම ටෙලිනාට්‍ය නැරඹීමට ස්වර්ණවාහිනී TV YouTube නාලිකාවට පිවිසෙන්න.